Hi guys. ඔන්න එහෙනම් අදත් කම්පැරිසන් ෂෝ එකේ තවත් අලුත්ම කම්පැරිසන් එකක් එක්ක තමයි සෙට් වෙන්න හදන්නේ. එහෙනම් ඉක්මනටම ගිහින් බලමු අද ගෙනල්ලා තින්නේ මොනවද කියලා. ඉතින් අද ගෙනල්ලා තින්නේ Maliban හන්දියේ තියෙන Maliban කම්පැනි එකේ සුපිරිම බිස්කට් බ්‍රෑන්ඩ් එකක්. ඉතින් Maliban කම්පැනි එක ගැන පොඩ්ඩක් කියන්න ඕනේ. ඉතින් මේක ලංකාවේ කම්පැනි එකක්. අවුරුදු 60කට කලින් තමයි පටන් ගන්න තින්නේ. කවුද පටන් ගන්න තින්නේ? අංගුළු ගමගේ හීන් අප්පුද අංගුළු ගමගේ හීන් අප්පු තමයි පටන් ගන්න තින්නේ. හීන් අප්පු හාමිද මන්ද හාමිනේ ඔව් අංගුළු ගමගේ හීන් අප්පු හාමි තමයි ඉතින් මේ Maliban කම්පැනි එක වලින් පටන් ගන්නෙ. ඉතින් Maliban හන්දිය තමයි තියෙන්නේ. කවුරුත් දන්නවා Maliban හන්දිය කිව්වම යනකොට පට්ට සූදක් එන්නේ එතනින්. ඉතින් එහෙනම් බලමු මොකද්ද අද ගෙනල්ලා තියෙන බිස්කට් බ්‍රෑන්ඩ් එක කියලා. ඉතින් ඔන්න එහෙනම් මුලින්ම ගෙනල්ලා තියෙන්නේ මොකද්ද මේ Maliban Real Temptation coffee එක. හරි එහෙනම් ඉක්මනටම බලමු දෙවැනි එක මොකද්ද කියලා. දෙවැනි එක Maliban Real Temptation එකේ white choco එක. මේක ඇවිල්ලා Maliban Real Temptation එකේ dark chocolate එක. ඉතින් අද මෙන්න මේ තුන තමයි කම්පෙයාර් කරලා බලන්න හදන්නේ. Maliban ලගේ අලුතෙන්ම ඉන්ට්‍රොඩියුස් කරලා දුන්න එකක්. අලුතෙන්ම ගෙව ටිකක් කල්ලේ නෝ ගොඩක් කල්ලේ නෙයි. ඉතින් සුපිරිම බිස්කට් එකක් තමයි මම දන්න විදිහට අපි ඉක්මනටම බලමු ලංකාවේ ප්‍රොඩක්ට් එකක් මෙච්චර හොඳ එකක් තියෙන්නේ. මේක අනිවාර්යෙන් කාලා බලන්න ඕනේ. මේ තුنين කොහොමද මොකද්ද රස කියන එක හොයාගන්න ඕනේ. එහෙනම් අපි ඉක්මනටම ගිහිල්ලා බලමු මේ බිස්කට් ජාති තුනේ ඇතුළ කොහොමද තියෙන්නේ සහ රසවල් කොහොමද කියලා. හරි. එහෙනම් අපි කොෆි එක මුලින්ම බලමු කඩ් ලෙවල් ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. ඊපස්සේ අපි බලමු මේක ඇතුළේ මොනවද තියෙන්නේ කොහොමද කියලා. හරි මෙන්න මෙහෙම තමයි තියෙන්නේ බිස්කට් කැවිල්ලන්නේ. ඉතින් මේක රුපියල් 160ක් වෙනවා. මේක ඇතුලේ තියෙනවා බිස්කට් කීයක් තියෙන්නේ බිස්කට් 6 තියෙන්නේ. හරි ඔන්න විදිහට තමයි තියෙන්නේ. ඉතින් අපි අනිත් ටිකත් කඩලා බලමු මේක ඇතුළ තියෙන බිස්කට් එකනේ කොහොමද තියෙන්නේ. කන වෙලාවට ඒක පොඩ්ඩක් බලමු. අනිත් ටිකත් කඩලා බලමු කොහොමද කියලා තියෙන්නේ. වයිට් එක නවරවා කඩාගන්න ඉන්නේ එකත් ගස්සන්න දෙනවා. මේක ඇතුලේ අර විදිහටම බිස්කට් එකේ තියෙන්නේ. නෝ තියෙන්නේ බිස්කට් එක පැකට් එකත් පැත්තකින් තියාගමු දැනට ඩාර්ක් චොකලට් එක. ඩාර්ක් චොකලට් එක නේ ඩාර්ක් චොකලට් බිස්කට්. හරි රතුමා පිවකට එකරන්නේ. හරි කොල වැඩන්න බඩු විතරයි. හරි ඔන්න ලංකාවේ ප්‍රඩක්් එකක් විදිහට මෙච්චර පඩක් කොල්ඩිකින් තියෙන එක ගැනත් අපට සතු පෙන්න්න පුළුවන්. ඉතින් මේ වෙනකොට Maliban කම්පැනි එක රටවල් 36කට අපනයනය සිද්ධ කරනවා. සතුටුදායකයි ලංකාවේ බිස්කට් එච්චර ප්‍රඩක්ෂන් කොල්ටියකින් වෙන රටවල් වලට යනකොට කාටද ආඩම්බර? අපිට තමයි ආඩම්බර. හරි කොෆි එක අපි බලමු කඩලා කොහොමද කියලා. ටඩා වව් කොහොමද ඒක ලස්සන නියමයි. නයිසා කොහොමද ඒක සුපිරි ඩාර්ක් චොකලට් එක බලමු.
ඔන්න ඩාක් චොකලට් එක තියෙනවා. දැන් හිතපු විදිහට නෙමෙයි තියෙන්නේ. මේකේ මේ පේනවනේ මේ වයිට් එක තියෙන්නේ මේ චොකලට් පාටට. ඒක ඕගොල්ලන්ට තේරෙන්නේ නැති. කොෆි එක ඩාක් චොකලට් එක. එහෙනම් අපි ඉක්මනටම කාලා බලමු. කොෆි එක කොහොමද කියන්නේ? කොෆි කම්පැනි දෙක ගන්න බලමු කොහොමද ඇතුලේ තියෙන්නේ. ඕ නයිස් ආ පේනවනේ. තියෙනවා පත්ත ඇතුලේ ක්‍රීම් එක තියෙනවා. හැමෝම ගල් වෙලා මුකුත් වෙලා නැහැ. මේ ලස්සනට තියෙනවා ක්‍රීම් එක. කලවනවා. නයිස් ආ මාරම කොල්ඩිය තින්නවා. බිස්කට් එක හොඳට හැබෙනවා. මේක මේ අනිත් බිස්කට් ජාති වලට වඩා ගොඩක් වෙනස් ටේස්ට් එක. බිස්කට් එක මේ වටේ මේ ලේයර් එක මාරම විගහක් තියෙනවා. මැද දාලා දෙන ක්‍රීම් එක කොෆි එක සුපිරිම දැනනවා. ආයි කොෆි කියලා හොඳම දෙනවා වෙනසක් නැහැ. ඔරිජිනල් කොෆි නියමටම තියෙනවා. කොච්චර ස්මූත්ද කියලා මේ කනකොට මේ බිස්කට් එක කුඩු වෙන විදිහින් තේරෙනවා මේ කොච්චර ස්මූත්ද කියලා. මාබාරිය. හරි. ඔන්න එහෙනම් වයිට් චොකෝ ක්‍රීම් එක කාලා බලන්න හදන්නේ රියල් ටෙම්පරේචර් එකේ. ඉතින් මේකත් අපි කාලා බලමු කොහොමද තියෙන්නේ කියලා බිස්කට් එක. දඟල කොහොම කරන්න කියලා බෝල් බිස්කට් එක ටක්කල් කුඩු වෙනවා මේ මැද හිස්නේ අර ක්‍රීම් එකනේ තියෙන්නේ. ඕ නයිස් ආ කොහොමද ඒක සුපිරිනේ. හරි කාලා බලමු කොහොමද කියලා. සුපිරි. දැන් මෙතන මට වෙනසක් තේරෙනවා. කොපි එක කනකොට බිස්කට් එකේ නිකන් මට තේරෙනවා කෝපි කෑලි හැපෙනවා වගේ ගතියක් තේරෙනවා බිස්කට් එක මේ කනකොට. මං හිතුවා ඒක මේ බිස්කට් එකේ ක්‍රස්ට් එකේ තියෙන මේකක් කියලා. නෑ ඒක මේ ඒගොල්ලෝ ඒ කොපි එක මම හිතන්නේ මේ විදිහට තමයි හදාලා තියෙන්නේ. මේක නේ ස්මූත් එකේ ඊටත් වඩා ස්මූත් එකේ කරනවා. මේක අර එහෙම කෑලි කොපි කෑලි හැපෙනවා වගේ එහෙම මුකුත් නෑ තින්නේ. රසටම දිනවා මේ මැද තියෙන ක්‍රීම් එකේ රස හොඳට එනවා. කිරි රස වයිට් චොකෝ ක්‍රීම් එක. නියමයි. මැලිබන් වල කරලා තියෙන හොඳම ප්‍රොඩක්ට් එකක් කියලා මට හිතෙනවා මේ ටෙම්පරේචර් කියන බිස්කට් සෙට් එක. සුපිරි. වයිට් එක සුපිරි. හරි. ඉතින් ඩාර්ක් චොකලට් එක තමයි අද වෙන අන්තිම ෆ්ලේවර් එක. යක් බලමු මේක කොහොමද කියලා. මුලින්ම ඇතුළ කොහොමද තියෙන්නේ කියලා බලමු. මේක දැන් ගොඩක් වෙලා එළිය කඩලා තිබුණ නිසා ගන්න බිස්කට් එක. වව්. මෙන්න පේනවනේ. මේ රට බිස්කට් නෙවෙයි ලංකාවේ බිස්කට්. හරිද? සුපිරි. පේනවනේ ඇතුළ තියෙන මේ චොකලට් එක, ඩාර්ක් චොකලට් එක. ඉතින් අපි කාලා බලමු කොහොමද කියලා ඉක්මනටම. නියමයි. මේකත් පොඩ්ඩක් අර කොෆි එකේ වගේ කස්ටකට වෙන්න වෙනසක්. මේකෙත් නිකන් පොඩ්ඩක් අර හයිය කෑලි හැපෙනවා වගේ ගතියක් තියෙනවා මේකේ. මොනවද මේකේ මේ මැද තියෙන චොකලට් ෆ්ලේවර් චොකලට් එකේ රස හොඳටම දැනෙනවා. හොඳටම දැනෙනවා. ඒක නම් ආයේ මේ තුනේ මෙහෙමයි. මැද දාලා තියෙන ෆ්ලේවර් එක සුපිරියම දැනෙනවා. කඩට. वाव स्मूथ में जो बिस्कट है तो मेरे मना हम बिस्कट होंगे मैं बिस्कट सेट है तो मैं
real temperature. dark chocolate සුපිරි කියන්න කිසිම දෙයක් නැහැ. හොඳටම දිනනවා තුනම හොඳයි. මේකේ හොඳටම දිනනවා chocolate රස එනවා නියමටම. මේකේ white chocolate එකේ රස එනවා නියමටම කිරි ගහ හොඳට දැනෙනවා. මේකේ coffee නම් ආයි coffeeම තමයි සුපිරි. flavors තුන් විදියක් හොඳටම දිනනවා. කටට මාර smooth biscuit එකක්. කියන්න දැන්න තුනම 160යි වුණු. තුනම 160යි කියන්නේ තුනම 160යි නේ. එකක් 160යි. ඩාර්ක් 160යි white එක 160 ගන්නවා වෙන්නේ මේක බිස්කට් පැක්ක. ඉතින් බිස්කට් 6යි ඇතුලේ තියෙන්නේ. හැබැයි ප්‍රොඩක්ෂන් ක්වොලිටි කොච්චර හොඳද කියලා පේනවනේ. හොඳම එක. තෝරන්න වෙලාව. හොඳම එක මගේ පර්සනලි මං ආස විදියට මං කියන්නම්. ඉතින් මම මේ තුනටම පට්ට ආසයි. මට කොෆි ඕන වෙලාවක නම් මම මේක තෝරගන්න ආයි දෙපාරක් හිතන්නේ අනිවාර්යෙන් කොෆි එක තෝරගන්නවා. මට වයිට් එකක් ගන්න ඕන වෙලාවක නම් මම අනිවාර්යෙන් වයිට් එක තෝරගන්න දෙපාරක් හිතන්නේ මේක තමයි තෝරගන්නේ. ඒ වගේ තමයි ඩාර්ක් චොකලට් එක. ඉතින් ඩාර්ක් චොකලට් එක තෝරගන්නවා. අනිවාර්යෙන් දෙපාරක් හිතන්නේ. ඩාර්ක් චොකලට් එක තමයි මම තෝරගන්නේ ටෙම්පරේෂන් එකේ. මේ තුنين මම පර්සනලි ආස කරන විදියට මම වයිට් එකට ආසයි. මගේ තිරනේ මම වයිට් එකට ආසයි පර්සනලි. හැබැයි මේ තුනේ හොඳයි නරකයි කියලා එහෙම කියන්න විදිහක් නැහැ. මොකද මේක ෆ්ලේවර්ස් තුනක්. ඒ ෆ්ලේවර්ස් තුනේ විදිහටම කියලා දෙන විදිහම තිබ්බා. පර්සනලි ඉතින් තමන් කැමති විදිහට සිලෙක්ට් කරගෙන මේක කන්න දෙන්නේ. ඉතින් මේ තුنين මම වයිට් එකට ආසයි. මොකද මම බිස්කට් එකට එක්ක අපු කිරි රහට තමයි ගොඩක් මාස ඔයගොල්ලෝ දන්නවා මේ ගන්න විදිහට මම කිරි රස වලට ගොඩක් ආසයි කියලා. මම ගිතා වයිට් චොකලට් එක තෝරගත්තා. හරි. එහෙනම් අපි යන්න හදන්නේ මුලින්ම මතක් කරන්න ඕනේ Facebook fan page එක. Facebook fan page එකට අනිවාර්යෙන් set වෙන්න ඕනේ. ඕගොල්ලෝ කට්ටියම ඇවිල්ලා ඒකේ දානවා අපි අප්ඩේට් කොහොමද වීඩියෝ දෙන්නේ කියලා. ඊට අමතරව අනිවාර්යෙන් මතක් කරන්න ඕනේ මේ දවස්වල තියෙන කොරෝනා තත්ත්වය. ඉතින් හැමතැනම වැක්සින් ගහනවා ඔන්න දැන් පටන් ගත්තා 18යි 30යි අතර කට්ටියක් ගහනවා කියලා ආවා. ඉතින් ඕගොල්ලෝ ගිහලා අනිවාර්යෙන් වැක්සින් කරගන්න. මොකද ඉස්සරහට ජීවත් වෙන්න ඕන නම් ඕක ගහගන්න පුළුවන් තමයි කියන්නේ. ජීවිත විදිහට කරන්න තිබේ කරගන්න අනිවාර්යෙන්. පරිස්සමෙන් ඉන්න අත හොදන්න. එහෙනම් අනිවාර්යෙන් subscribe කරන්න, like කරන්න, comment කරන්න. කමෙන්ට් එකේ මතක් කරන්න ඕනේ අනිවාර්යෙන් ඕගොල්ලෝ කමෙන්ට් දානකොට දාන්න මොනවද ඊළඟට ගේන්න ඕනේ ෆුඩ්ස් කම්පැරිසන් කරන්න ඕනේ මොනවද වගේ ෆුඩ්ස් දාන්නද කියලා අනිවාර්යෙන් කමෙන්ට්ස් දාන්න. වීඩියෝ හොඳයි කියලා විතරක් දාන්න එපා. අරකට දාන්න. ඉතින් මොකද අපි ආසයි ඕගොල්ලන්ගේ අදහස් වලට අනුව මේ කැම දාති ඉස්සරහට අරගෙන ඉන්න. එහෙනම් ජය වේවා කියලා හැමෝටම ප්‍රාර්ථනා කරනවා. ආයෙත් සෙට් වෙමු.